අයිබෝන් අද ෆොටෝෂොප් වලින් අපි ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆොටෝෂොප් වල තියෙන කටින් ටූල්ස් දෙකක්. ඒ තමයි ෆොටෝෂොප් වල තියෙන ලේයර් මාස්ක් සහ වෙක්ටර් මාස්ක් කියන ඔප්ෂන් දෙක. මේක අපිට භාවිතා කරන්න පුළුවන් ෆොටෝෂොප් හරහා මොකක් හරි ඉමේජ් එකකින් තව කොටසක් කපලා අයින් කරන්න අපිට මේක භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම ගා ඉමේජ් එකක් තියෙනවා මේ කැමරා එකක් තියෙන එකක්. මට මේක බෑග්ග්‍රවුන්ඩ් එකෙන් කපලා එලියට ගන්න ඕනේ. ඒකට අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රම දෙකක් තමයි මේ එකක් තමයි ලේයර් මාස්ක් කියන එක, අනිත් එක තමයි වෙක්ටර් මාස්ක් කියන්නේ. මේ දෙකම දැනට ඩිඇක්ටිවේට් වෙලා තියෙන්නේ. අපි මේක ඇක්ටිවේට් කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ මේ ලේයර් එකේ කොපි එකක් ගන්නවා. මේ විදිහට ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් කොපි එක මම ඩිලීට් කරලා දානවා. එතකොට අපිට ලොක් වෙච්ච නැති ලේයර් එකක් හම්බ වෙනවා. දැන් අපි මෙතන ගියොත් අපිට වෙනවා ඇති ලේයර් මාස්ක් සහ වෙක්ටර් මාස්ක් ඇක්ටිව් වෙලා තියෙනවා. මුලින්ම අපි බලමු ලේයර් මාස්ක් එකක් ගන්න කොහොමද කියලා. ලේයර් එක සිලෙක්ට් කරලා ලේයර් මාස්ක් reveal all කියලා මේක සිලෙක්ට් කරනවා. එතකොට අපිට මෙහෙම පොඩි කොටුවක් එනවා. වෙනවා ඇති. මේක ක්ලික් කරලා අපි ගන්නවා අපි brush tool එක. brush tool එක මම brush එකේ size එක පොඩ්ඩක් lock කරගන්නවා. මෙතෙන්ට අපි වඩා හොඳයි මේ වගේ hard round brush එකක් ගන්න එක. ඒ කියන්නේ shade නැති එකක්, feather එකක් නැති එකක්. ඊළඟට මම මේක මේ විදිහට drag කරනවා. මොකද වෙනවද කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපි මෙතන හැබැයි colors වෙනස් කළොත් දැන් මගේ foreground color එක white, background color එක black තියෙන්නේ. මම මේක මාරු කරොත් අපිට වෙනවද අපි මේ විදිහට අඳිනකොට මේකේ background එක erase වෙනවා. අපි වැරදීමකින් මේ වගේ පින්තූරේ උඩ මේක ඇඳුනොත් අපිට පුළුවන් නැවත පාට දෙක වෙනස් කරලා මේ විදිහට අඳින්න. එතකොට කී කොටස් නැවත ඇඳෙනවා. දැන් මේකෙන් අපිට background එක සම්පූර්ණයෙන් ඉවත් කරන්න පුළුවන්. නමුත් මේක තරහ කර පොඩි ගැටලුවක් වෙනවා. මොකද විශාල ප්‍රමාණයක් ඉවත් කරන්න අපිට brush එක size එක lock කරන්න වෙනවා. සහ මේ කුඩා තැන් කියන්නේ මෙන්න මේ වගේ සියුම් තැන් අපිට අයින් කරන්න ගියාම ටිකක් කරදරකාරී. මොකද brush එක round මේකේ තියෙන අනිත් පැත්තට round වෙලා තියෙන මේ surface එක මේ මතු පිට. එතකොට මේක කරන්න අමාරුයි. ඒ නිසා අපි භාවිතා කරන්න අපිට මේ වෙන ක්‍රමයක් භාවිතා කරන්න වෙනවා. ඒකට අපි භාවිතා කරන එක තමයි vector mask tool එක. මම මේකේ මේ layer mask එක delete කරලා දානවා. අපිට නැවත අපි පින්තූර ලැබෙනවා මේ විදිහට. අපි මේ වගේ පින්තූරයක් කට් කරන්න භාවිතා කරන තව විදිහක් තමයි pen tool එක. pen tool එකෙන් අපිට පුළුවන් බොහොම සියුම්ව මේක කට් කරන්න. උදාහරණයක් විදිහට අපි තුමල මෙතන ඉඳන් මෙතනට කට් කරන්න අවශ්‍ය නම් මෙතන ක්ලික් කරා. මෙතන ක්ලික් කරාම කට් වෙනවා. ඊළඟට මට මෙතනට යන්න ඕන නම් ආයි ක්ලික් කරන්න පුළුවන්. ඊපස්සේ මේ විදිහට බොහොම සියුම් අපිට මේක කට් කරන්න පුළුවන්. ඊළඟට අපිට මම මේක මේ රෆ්ලි බොහොම රළු විදිහට කට් කරනවා. මෙතෙන්ට ආවට පස්සේ මට මේ විදිහට රවුම්ඩ් කට් කරන්න ඕන නම් අපිට පුළුවන් මේ හරිය විදිහට තියලා මෙහෙම ඩ්‍රැග් කරන්න. ඩ්‍රැග් කරාම අපිට වෙනද හරියටම රවුම් සලකුණු වෙනවා. මම මෙතන ක්ලික් කරොත් එම රවුම් ලොකු වැඩි. මට පුළුවන් මෙන්න මේ alt key එක ප්‍රෙස් කරගෙන මේ කර්ව් එක අයින් කරලා නැවත මේ විදිහට අඳින්න. නැවත මේ විදිහට අඳින්න. ඊට පස්සේ අපි හිතමු අපි මේ වගේ කෙලින් ලයින් එකක් ඇඳලා කියලා. මෙතෙන්ට අපිට ඕනේ මේක තව මේ පැත්තට ඇද ගන්න. අපි මෙතන ක්ලික් කරාම තව ඇන්කර් පොයින්ට් එකක් ඇඩ් වෙනවා. ඊට කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරන මේක අදින්න පුළුවන්. මේව අදින්න පුළුවන්. නමුත් මෙතෙන්ද අපිට හරියටම පේන්නේ නැහැ පින්තූරේ කොච්චර දුරට කට් වෙනවද කොච්චර දුරට කට් වෙන්නේ නැද්ද කියලා. අන්න ඒකට අපිට භාවිතා කරන්න පුළුවන් වෙක්ටර් මාස්ක් ටූල් එක. මම මුලින්ම මේක මේ විදිහට මම රෆ් කට් එකක් මේක නිර්මාණය කරගන්නවා. මේ විදිහට පාත් එක කම්ප්ලීට්. දැන් මෙහෙම තියෙද්දි මම යනවා ලේයර් වලට ගිහිල්ලා මෙතන වෙක්ටර් මාස්ක් වලින් current path කියන option එක select කරනවා. එතකොට අපිට පේනවා ඇති මගේ image එකේ මම ඇඳපු pen path එක නම් pen path එක ඇරෙන අනිත් ටික ඔක්කොම සියල්ලම දැන් ඉවත් වෙලා තියෙන්නේ. දැන් අපිට මේක edit කරගන්න පුළුවන් control key එක press කරලා මේ click කරා අපිට control key එක press කරාම මේකේ anchor points එක එනවා. අපිට පුළුවන් මේවා වෙනස් කරන්න control key එක මාර්ගෙන් අපිට වෙනවාදී එන මේ විදිහට. එතකොට වෙනවාදී මම මෙහෙම වෙනස් කරන වෙලාවට මේකේ anchor point එක වෙනස් කරන වෙලාවට මගේ background එක නැවත මට පේන්න ගන්නවා. ඒක හොඳ දෙයක්. මොකද අපිට පුළුවන් background එක කොච්චර පේනවද කොච්චර පේන්නේ නැද්ද කියන එක තීරණය කරන්න හරියටම අපේ පින්තූරය මෙහෙම edit කරනකොට මේ විදිහට වෙනවාදී මොන ආකාරයකට අපිට මේක edit කරන්න පුළුවන්. ඊළඟට අපිට මේක අවශ්‍ය නම් මේ වෙක්ටර් මාස්ක් එක ලේයර් මාස්ක් වෙක්ටර් මාස්ක් එක සිලෙක්ට් කරලා මෙන්න මේ මාස්ක් කියන ඔප්ෂන් එකට ගියාම වෙනද මාස්ක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන ගියාම මේක Photoshop සමහර version වල properties කියලා වෙනම tab එකක් විදිහට තියෙන්නේ. මෙතනින් අපිට පුළුවන් මේ density එක මේ විදිහට අඩු කරන වෙනදී background එක තරමක් පේන්න ගන්නවා. ඊළඟ feather එක අපිට පුළුවන් තීරණය කරන්න
ඒ කියන්නේ මේ පින්තූරේ කොච්චර කට් වෙනවද කියලා ඒක අපිට බලන්න පුළුවන් මේ විදිහට වෙනදී හොඳ වෙච්ච එජ් එකක් එක්කන්නේ මේ විදිහට අපිට මේක එඩිට් කරගන්න පුළුවන්. ඒතර අපිට කොහේ හරි වැරදුනොත් අපිට තියෙන්නේ මේ මාස්ක් එක අපිට මාස්ක් එක තව දේවල් කරන්න පුළුවන්. මාස්ක් එක අපිට ඩිසේබල් කරන්න පුළුවන්. ඊට පස්සේ නැවත ඉනේබල් කරන්න පුළුවන්. ඊළඟට මේක මේ රාස්ටරයිස් වෙක්ටර් මාස්ක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ ක්ලික් කරාම මේක බොහෝ දුර ලේයර් මාස්ක් එකක් බවට පත් වෙනවා. මේ විදිහට අපිට මේක වෙනස්කම් කරන්න පුළුවන්. ඊළඟට අපිට මේ පාත් එක ඕන නම් අපිට මේ පාත් එක අඳිනකොට අපි පාත් පැනල් එකට ගිහිල්ලා අලුත් පාත් එකක් නිර්මාණය කරා නම් එතකොට අපිට මොකක් හරි වෙනසක් يعني වැරද්දක් වුණොත් නැවත මේ පාත් එක අරගෙන ඒකෙන් වෙක්ටර් මාස්ක් එක නිර්මාණය කරන්න පුළුවන්. එතන මේ වෙක්ටර් මාස්ක් සහ ලේයර් මාස්ක් ටූල් දෙකේ ක්‍රියාකාරීත්වය මේකයි. මේකෙන් අපිට පහසුවෙන් Photoshop වලින් ඉමේජ් එකක් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් වෙන් කරලා ගන්න මේ ටූල්ස් දෙක අපිට භාවිත කරන්න පුළුවන්.